අපි දැන් ස්ට්‍රිංස් වලට අදාළ ඒ කියන්නේ Python වල තියෙන ස්ට්‍රිංස් කියන data type වලට අදාළ MCQ ටිකක් කරමු. එතකොට අපිට අපි හිතන විදිය මොන හරි වැරදි විදියට අපි දෙයක් තේරුම් ගන්න තිබ්බනම් අපිට ඒක හදාගන්න පුළුවන් එතනදී. මෙතන MCQ තියෙනවා 9ක්. ඕගොල්ලෝ එක්කම මම මේ 9 කරනවා. අපි දැන් එකින් එකට යමු. පළවෙනි එක තියෙනවා පහත ඇති Python කේතයේ ප්‍රතිදානය කෙබඳු වේද? දැන් මේකේ දැක්කම තේරෙයි string str1 කියලා variable එකක් හදලා ඒකට මේ string එකක් assign කරලා තියෙනවා. දැන් මේක මේ double quotation mark මැද්දේ තමයි තියෙන්නේ. හින්දා මේක string එකක් කියලා ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. ඊට පස්සේ print කරලා තියෙනවා double quotation mark මැද දාපු str1 කියන මේ වචනේ දැන්. දැන් මෙතන තියන්නේ str1 මෙතන තියන්නේ str1. දැන් මේකේ ප්‍රතිදානය කෙබඳු වේද? දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේක නම් නෑ කියලා හැමෝම දන්නා. මේ උත්තර දෙක නෙමෙයි කියලා දන්නවා. හැබැයි කෙනෙක්ට හිතන්න පුළුවන් මේක තමයි උත්තරේ කියලා. නෑ මේකේ උත්තරේ වෙන්නේ නෑ. හේතුව ඔයගොල්ලෝ බලන්න str1 කියන එකට යොදලා තියෙන string එක තමයි මේ. හැබැයි මෙතන මේ variable මේ කියන str1 කියන variable එක නෙමෙයි call කරලා තියෙන්නේ. මෙතන නිකන් print කරන්න str1 කියලා තමයි කියලා තියෙන්නේ. මේ str1 string එක print කරන්න කියලා තමයි මෙතන කියලා තියෙන්නේ. එතකොට උත්තරේ වෙන්නේ str1 කියන මෙන්න මේක තමයි උත්තරේ විදිහට එන්නේ. අපි දැන් ඒක run කරලා බලමු. මෙතන run කරලා බලමු. උත්තරේ එන්නේ str1. කෙනෙක්ට ඕන නම් මේක ප්‍රතිදානීය විදිහට ගන්න. එයාට තියෙන්නේ මෙන්න මේ double quotation mark අයින් කරන්න. එතකොට එන්නේ මෙන්න මේක. හැබැයි අපි මේ අහපු එකේ අහලා තියන්නේ double quotation mark එක ඇතුලේ str1 දාලා. එතකොට මේ මෙතනදී ප්‍රධාන දේ ඔයගොල්ලෝ දන්නවා දැන් මේක. දැන් මේක වරදිනවා නම් කෙනෙක්ට වරදින්නේ ප්‍රශ්නේ දිහා හරියට බැලුවේ නැති වුණොත්. ඊළඟ එක පහත සඳහන් කවරකින් වරදක් සිදු වේද? str1 කියලා variable එකක් තියෙනවා. ඒකට මේ Python කියන string එක assign කරලා. අපි බලමු පළවෙනි එක. print str1 එක ඇතුලේ මේ index s තමයි call කරලා තියෙන්නේ. දැන් මේකේ උත්තරේ වෙන්නේ 0.1 2. මෙයා මේ t අකුර තමයි print කරන්න කියලා තියෙන්නේ. මේක කිසි ප්‍රශ්නයක් නැහැ run වෙනවා. මම මේක මගහැරලා මෙන්න මෙතනට යනවා. මේක කියලා තියන්නේ අර range එක print කරන්න කියලා කියන්නේ. ඔයගොල්ලෝ දන්නවා මේ පළවෙනි මෙතනින් කියන්නේ ආරම්භක තැන මෙතන කියන්නේ අවසාන වෙන්න ඕන තැන. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මෙතන 0 1 2 3 4 5. දැන් මේකේ තියන්නේ 5යිනේ. 5 වෙනකන්නේ තියන්නේ මෙතන 9 තියෙනවා. ඒක වරදින්න පුළුවන්ද කියලා. නැහැ Python වලදී මේක වරදින්නේ නැහැ. මෙයා බිඳුවේ ඉඳන් පටන් අරන් මෙතනට වෙනකම් 5 පන්නලා ගිහලා 9 වෙනකම් කියවන් යනවා. හැබැයි යාට output එක විදියට පෙන්වන්න පුළුවන් Python කියන එක විතරයි. එහෙනම් මේකේ Python කියලා print වෙනවා වැරද්දක් නැහැ. දැන් බලමු මේක. මේක කරලා තියන්නේ str1 කියන මෙන්න මෙතන y අකුර වෙනුවට x කියලා assign කරන්න කියලා තමයි මේ කියලා තියන්නේ. Python string වල ඔයාට මෙහෙම assignment කරන්න බෑ. ඒක replace කරන්න බෑ මෙන්න මේ විදියට මේ සමාන ලකුණ දාලා. අපි බලමු මේකේ මේ තුනම ෆන්ක්ෂන් මේ ID එකේ run කරලා දැන් මේ str1 කියලා තියෙනවා. පළවෙනි දැන් මේ තුනම ගමු අරන් මේ ටික අයින් කරමු. මේ ටික කමෙන්ට් කරනවා. දැන් run කරොත් t අකුර එනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඊළඟ එක 9 කියලා දැම්මට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. යා මුලින්ම අග පන්නලා කියවලා යා Python කියන උත්තරේ දෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මේ දෙකම කමෙන්ට් කරලා මම මේක මෙන්න මේ උත්තරේ බලනවා. මේක බලමු රන් කරලා.
Python මෙන්න ඒ ඔපරේෂන් එකට සපෝට් නැහැ. assign කරන්න බෑ. මේ විදිහට ඔයාට replace assignment එකක් කරන්න බෑ. string වල එක තියෙන limitation එකක්. ඔයාට මෙහෙම string එකක් මෙහෙම ලිව්වට මේ විදිහට දැම්මට පස්සේ ඔයාට ඉන්ඩෙක්ස් එකත් 1 1 2 3 4 5 කියලා මේ කැරක්ටර් එක කියවන්න පුළුවන් වුණාට එක අකුර කියවන්න පුළුවන් වුණාට ඔයාට බෑ එහෙම කැරක්ටර් එකක් ඇක්සස් කරලා ඒකට රීප්ලේස් කරන්න මේ විදිහට. මෙහෙම කරන්න ගියොත් Python කියන්නේ ඒක වැරදි කියලා. එතකොට මේ ප්‍රශ්නේ හරියට කරන්න ඔයා දැනගෙන ඉන්න ඕනේ Python වල මෙහෙම assignment කරන්න බෑ කියලා. ඒක දන්නා නම් මේකේ උත්තරේ ඔයාට කිසිම අවුලක් නැතුව කියන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ ඒකෙත් str1 කියලා variable එකක් තියෙනවා. ඒකට information කියන මේ string එක assign කරලා තියෙනවා. මේකේ print කරන්න කියලා තියෙනවා දෙවෙනි index එකේ ඉඳන් 8 දක්වා වූ සංඛ්‍යා. 8 දක්වා වූ characters සංඛ්‍යා නෙමෙයි characters. දැන් බලමු මේකේ දැන් මං යනවා මෙතනට. මේකේ 2 වෙන්නේ f 8 වෙන්නේ i. මෙයා දෙකේ ඉඳන් මෙහෙම ආපුවම මේ 8 දක්වා දැන් format i කියලා තියෙනවානේ. මෙතනට වෙනකම්ම i වෙනකම්ම කියවන්නේ නැහැ. එයා කියවන්නේ ආරම්භයේ සිට අවසානය දක්වා. ඒ කියන්නේ අවසානයේ දක්වා තියෙන එක. අවසානික කියවන්නේ නැහැ වුණාට. ඒ කියන්නේ මෙතනට වෙනකම් කියවන්නේ. මෙතනට වෙනකම් කියවන්නේ. මේ 8 තිබ්බට 8 වැලියු එක කියවන්නේ නැහැ. එතකොට උත්තරේ වෙන්න ඕනේ මේකේ උත්තරේ වෙන්න ඕනේ format කියන එක. අපි බලමු ඒක print කරලා. ඒකද දැනගන්න කියන්නේ ඒකද එන්න ඕන උත්තරේ කියලා. format. දැන් මේ ප්‍රශ්නේ කෙනෙක්ට හිතන්න පුළුවන් දැන් මේ i අකුර මෙතන නැහැ. ඒ වුණාට මේ ප්‍රශ්නේ කරන්න කෙනෙක්ට තියන්න ඕන දැනුම තමයි Python වල මේ start එකේ ඉඳන් end එකේ ඉඳන් කියවද්දි end එක දක්වා කියවද්දි එයා මෙන්න දැන් මෙතනදී එයා මේ end එක දක්වා කියවුවට අන්තිම අංකය මගහැරලා ඊට කලින් එක දක්වා තමයි කියවන්නේ. දැන් මේක උදාහරණයක් වශයෙන් මම ආයෙත් කරනවා. දැන් 8 වෙනුවට මම 7 දැම්මොත් ඒ කියන්නේ එයා කියවන්නේ ඒ වෙනකන් විතරයි. ඒතර මේ 7යට තියෙන t අකුරය නොසලකා හරිනවා. මම කරලා බලන්න. උත්තරේ forma එන්නේ. එතකොට ඒක තියෙන ඔයාට තියන්න ඕන දැනුම තමයි මේකේ අන්තිමට එන අකුරට අංකයට වඩා මේ අන්තිමට එන අංකයට වඩා එකක් අඩුවෙන් තමයි මෙහෙම index ranges කියවද්දී ආ කියවන්නේ කියලා. ඒක තමයි ඔයාට තියන්න ඕන knowledge එක. ඊළඟ MCQ එක තමයි පහත දී ඇති Python කේතේ ප්‍රතිදානය කෙබඳු වේද? දැන් ඔයගලන්ට මේක දැක්කම තේරෙනවා str1 කියන variable එකට power කියලා string එකක් දාලා. ඊට පස්සේ ඊළඟට ඒ string එක upper case එකෙන් ලියලා එතකොට මේ ඔක්කොම capital අකුරෙන් ලියවෙනවා. ඊට පස්සේ print කරන්න ඕනේ str1 කියන එක. මෙතනදී මෙයා print කරන්නේ මේක capital කරලා. මොකද මෙයාගෙන් අහලා තියෙන str1 ඇතුලේ ඉන්නේ කවුද කියලානේ. str1 ඇතුලේ ඉන්නේ මෙන්න මේ string එක. මොකද මෙයා මෙතන මෙහෙම එකක් කරලා නැහැ. මෙහෙම එකක් කරා නම් මෙතන මේ වගේ කැපිටල් වලින්ම ඔක්කොම උත්තරේ එයි. ඉතින් මෙහෙම කැලලක් දාලා නැති නිසා එයා නිකම්ම උත්තරේ හැම වෙලෙම දෙන්නේ මෙන්න මෙතන තියෙන වැලියු එක. එතකොට මේක හරියට කරන්න ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ variable assign කරන විදිහ. variable එකකට value assign කරන්නේ කොහොමද කියලා. එතකොට ඒක කරන විදිය ගැන දැනුමක් තියෙනවා නම් මේ ප්‍රශ්නේ හරියටම කරන්න පුළුවන්. දැන් මම මෙතනදී මේක ඕනනම් run කරලා බලන්න. දැන් බලන්න. එයාට උත්තරේ දෙන්නේ මේ මෙතන තියෙන එකම තමයි. දැන් මේ වගේ කැලලක් දැම්මොත් තමයි යා මේ කැපිටල් වලින්ම දෙන්නේ. මේකම දෙන්නේ. එතකොට මම හිතනවා ඒක තේරුණා කියලා. එතකොට මේ values assign කරන එක ගැන හොඳ idea එකක් තියාගන්න. දැන් මෙතනදී තේරුණානේ දෙයක්. දැන් කෙනෙක්ට හිතන්න පුළුවන්.
මෙහෙම තිබ්බ පලියට මේක කැපිටල්ම වෙලා එයි කියලා. නෑ එහෙම වෙන්නේ නැහැ. මොකද වැලියු එක සයින් කරලා නැහැ කොහෙටවත්. පහත දැක්කෙන Python කේතයෙන් ආපසු පැමිණෙන්නේ කුමක්ද? දැන් මේකම මම දැන් PyCharm එකේ රන් කරා. දැන් මට ආවේ 14යි කියන එක. දැන් මේක len කියන ෆන්ක්ෂන් එකනේ. len ෆන්ක්ෂන් එකෙන් කරන්නේ ඒ දීලා තියෙන ඒ තියෙන string එකේ මේ variable එකට දාලා තියෙන string එකේ දිග කොච්චර අකුරු දිග characters ගානක් තියෙනවද කියලා ගණන් කරලා කියනවා. දැන් මේකෙදි මේ characters ගාන කියවද්දි දැන් බලමු 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 මේ 14 එන්නේ මෙන්න මේ සිස්තනුත් එක්ක. මේ සිස්තනත් එයා ගන්න length එකේ අගයක් විදියට. දැන් හින්දා උත්තරේ දැන් කෙනෙක්ට හිතන්න පුළුවන් මෙතන තියන්නේ 5යි. මෙතන තියන්නේත් 5යි 10යි. එතකොට ඔක්කොම 12යි කියලා නෑ. 12යි නෙමෙයි 14යි. මේ ස්පේසස් උත් අදාළ වෙනවා. මේ හිස්තනුත් එක්ක තමයි යා උත්තරේ 14 කියලා ගන්නෙ. දැන් මේ ප්‍රශ්නේ හරියට කරන්න දැන් length function එක එක්ක දෙතුන් පාරක් වැඩ කරලා තියන්න ඕනේ මේ වගේ sample try කරලා. මේ ප්‍රශ්නේ කරන්න ඔයාලට තියන්න ඕන දැනුම තමයි Python වල මේ string එක indexes කොහොමද වැඩ කරන්න කියලා දැනුමක් තියන්න ඕනේ. දැන් ඔයාලට මේක දැක්කම ඔයාලට දැනුමක් තියන්න ඕනේ මේ කියලා තියන්නේ මේ කියන string එකේ ආරම්භය මෙතන අවසානයේ මෙතන. ඒක තමයි මේ කියලා තියන්නේ කියලා ඔයාලට තේරෙන්න ඕනේ. දැන් මේකේ දැන් පටන් ගමු. str1 එකේ මේකේ කියලා තියෙනවා පළවෙනි ඉන්ඩෙක්ස් එකේ හිට අවසානයේ ඉන්ඩෙක්ස් එක අතරතුර ඒවා ටික කියවන්න කියලා. එතකොට පළවෙනි ඉන්ඩෙක්ස් එක වෙන්නේ මේක තන. p නෙවෙයි y. y ඉඳන් 1 2 3 හතර කියවන්නේ. ඒ හතර දක්වා ටික තමයි කියවන්නේ. එතකොට y එන්නේ තමයි වෙන්න ඕනේ. දැන් මේකේ විදියට y එන්නේ තියෙන්නේ මෙන්න මේ දෙකේ විතරයි. එතකොට මේක කොහොමද වැරදි වෙනවා. ඊළඟ එක දැන් මේක බලන් යද්දි තේරෙනවා මෙන්න මේ ටිකයි දෙකේම සමානයි. එහෙනම් අපිට තේරුම් ගන්න පුළුවන් මේකයි හරියටම මේක ඇවිල්ලා තියෙනවා. එහෙනම් වැරදීමක් වෙන්න තියන්නේ මේ අන්තිම ලියලා තියෙන වචනේ තමයි. අපි බලමු අන්තිම වචනේ. අන්තිම වචනේ කියලා තියෙනවා මෙතන තියන්නේ දැන් දාලා නැත්තම් එයා මුලින්දම්ම කියවනවා. දැන් මේකේ මෙයා කියවන්නේ ඍණ 1 දක්වා. ඍණ 1 වෙන්නේ මෙන්න මෙතන. දැන් පිටිපස්සේ ඍණ 1 මේ ඍණ 2 මේ ඍණ 3. එතකොට ආරම්භයේ සිට ඍණ 1 වෙන දක්වා අතරතුර තියෙන්නේ මෙන්න මේ ටික. අපි බලමු මේ උත්තරේ තියන්නේ මොකේද? මෙන්න මේකේ. අපි දැන් මෙන්න මේකේ තමයි උත්තරේ තියන්නේ. අපි කෝකටත් දාලා බලමු මේක. print කරලා උත්තරේ හරි PYNATIV මේක තමයි උත්තරේ. දැන් මේක හරියට කරන්න නම් ඔයාලට තියෙන knowledge එක තියන්න ඕන knowledge එක තමයි indexes string indexes එක කොහොමද වැඩ කරන්න කියලා ඔයාලට දැනුමක් තියන්න ඕන. ඊළඟ ප්‍රශ්න වෙන්නේ පහත දැක්කන string මෙහෙයුම් වල නිවැරදි ප්‍රතිදානය අනුමාන කරන්න. variable එක welcome කියලා තමයි එකට assign කරලා තියන්නේ. දැන් මේක දෙකෙන් ගුණ වෙලා. මේක දැක්ක ගම උත්තරේ මේක කියලා ඔයගලන්ට ඕන කෙනෙක්ට තේරෙනවා. කිසිම error එකක් එන්නේ නැහැ මේකේ. Python වල මේක ගුණ කරන්න බෑ කියලා දෙයක් නැහැ. string එකක් කොහොමද ගුණ කරන්න කියලා. එහෙම දෙයක් නැහැ. එහෙම ගුණ කරොත් වෙන්නේ ඒක දෙපාරක් welcome කියලා print වෙලා එනවා. දැන් මම මෙතනට 3 දාලා බලන්න. එතකොට welcome කියලා 3 පාරක් එන්න ඕනේ. හැබැයි එහෙමයි කියලා ඔයාට බෙදන්න බෑ. දැන් බලන්න බෙදුවොත් error එකක් එන්නේ. unsupport කියලා තමයි එන්නේ. එතකොට Python වල මෙන්න මෙහෙම එකක් ආවොත් string එකක් ගුණ කරලා සංඛ්‍යාවකින් එතකොට ඒක කී පාරක් print වෙනවද කියන එකෙන් තමයි ඒක අදහස් වෙන්නේ. දැන් මේක තවත් ඔයාට මේක තේරෙන්න මේ කෑල්ල උඩ කෑල්ල අයින් කරලා එල්ල මෙහෙම දාමු. එකම දේ තමයි වෙන්නේ. දැන් දැනුත් 3 පාරක් ඒක print වෙලා එනවා. එතකොට මේකේ MCQ එක කරන්න ඔයාට තියන්න ඕන දැනුම තමයි මෙන්න මේ වගේ ගුණ කිරීමක් කරොත් ඒක
ඒ ඔයා දාපු සංඛ්‍යාව අනුව තමයි කී පාරක් print වෙනවද කියලා අදහස් වෙන්නේ කියලා තමයි ඔයාට idea එක තියන්න ඕනේ. දැන් මේකේ දෙපාරක්. මේක තුන දැම්මොත් තුන් පාරක්. දැන් එහෙම ඒක ඔපරේෂන් එක කරලා ඔයාට මතකයක් තිබ්බනම් මේ MCQ එක කිසිම ප්‍රශ්නයක් නැතුව කරන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්න වෙන්නේ පහත දක්වන string මෙහෙයුම් වල නිවැරදි ප්‍රතිදානය. මේක තමයි string එක. මේකට මේ capitalize කියන function එකක් දීලා. මේකේ output එක තමයි මේක. capitalize වුණාම දැන් capitalize function එක මේක එක්ක දැම්මම උත්තරේ පළවෙනි අකුර විතරයි යා capital කරලා එවන්නේ. මේකේ error එකක් එන්නේ නැහැ. මෙන්න මේක වෙලා තියෙන්නේ හැම වචනෙම පළවෙනි අකුර capital වෙලා. එහෙම වෙන්නේ නැහැ. මොකද capitalize එකෙන් වෙන්නේ පළවෙනි අකුර විතරක් capital කරලා දෙනවා. දැන් කෙනෙක්ට ඕන නම් අර දැන් මේක ගන්න නම් මේක නම් ගන්න ඕනේ. බලමු මේකට මොන හරි එකක් තියනවද කියලා නිකන්. එකක් තියෙනවා. මෙන්න මෙහෙම එකක්. බලමු අපි මොකද්ද වෙන්නේ කියලා. තේරුණානේ? මේ උත්තරේ ගන්න නම් මෙතන තියන්න ඕන title කියලා. ඒක වෙනම function එකක්. හැබැයි capitalize කියන එක ආවොත් උත්තරේ එන්නේ මේ විදියට. එතකොට දැන් ඕගොල්ලෝ දැන් මේක capitalize කියලා තියෙනවා lower case lower කියලා තියෙනවා lower case නෙමෙයි lower. මම ඒ ටිකක් දැන් දාලා මෙතනම කියන්නම්කෝ. බලමු lower. දැන් ඔක්කොම simple වෙනවා. දැන් මේක එකක් capital කරමු එහෙනම් අපි. මේක capital කරමුකෝ. එතන ඔක්කොම simple වෙනවා. දැන් ඒතර අප කියලා දැම්මොත් ඔක්කොම capital වෙනවා. දෙකනේ. ඒතර මේ වගේ functions එක වැඩ කරලා බලන්න. දැන් මේ ඔයාලා දැන් title එකෙන් වෙන්නේ මොකද්ද කියලා දන්න. capitalize කියන එකෙන් වෙන්නේ මොකද්ද කියලා දන්න. upper එකෙනුයි lower එකෙනුයි වෙන්නේ මොකද්ද කියලා දැන් ඔයගොල්ලෝ දන්නවා. ඊළඟ ප්‍රශ්නේ මේකේ තියෙන දැන් string මෙහෙම වල නිවැරදි ප්‍රතිදානය. welcome කියලා තමයි තියෙන string එක. දැන් මේකේ str කියලා දාලා මේකේ මේ indexes call කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන තව string එකක් එකතු කරලා තියලා තියෙනවා. එතකොට මේ මෙතන ඔයගොල්ලෝ දැක්කම තේරෙයි මෙතන space එකක් තියෙනවා. එතකොට අපිට මේක දැක්ක ගම තේරෙනවා අනිවාර්යෙන් අන්තිමට එන උත්තරේ වචන දෙක මැද space එකක් තියන්න ඕනේ. දැන් අපි බලමු space තියන්න මොකේද කියලා. space තියන්නේ මෙන්න මේ දෙකේ. එතකොට මේ දෙක කෙලින්ම දැන්ටම වැරදි. එතකොට අපි මේ දෙකේ තිබ්බම වෙනස දැක්කම වෙනස තමයි මේකේ e කියලා තියෙනවා. මේකේ e නැහැ. එතකොට අපි බලමු මේකේ නැතන හිස්නේ. මේකෙන් ආරම්භය මේකෙන් අවසානයි. දැන් මේකේ ආරම්භය හිස් නම් එයා අනිවාර්යෙන් මෙතන ඉඳන් පටන් ගන්න. මෙන්න මෙතනට. එතකොට එතන ඉඳන් 6 වෙනකන් යන්න ඕනේ. 6 දක්වා තියෙන ටික යන්න ඕනේ. 6 නැතුව 6 දක්වා තියෙන ටික. එතකොට බිංදුව 1 2 3 4 5 6. එතකොට 6 වෙන්නේ e. එතකොට e එන්න බෑ උත්තරේට. එතකොට උත්තරේ වෙන්න ඕනේ මෙන්න මේක. අපි දැන් බලමු ඉතින් මේකත් මෙතන රන් කරලා උත්තරේ මොන වගේ එකක්ද දෙන්නේ කියලා. හරි උත්තරය ආවි e නැති උත්තරේ. e නැත්තේ මේකේනේ. e කියන අකුර නැත්තේ මේකේ උත්තරේ වෙන්නේ මේක. එතකොට මම හිතනවා දැන් ඕගලන්ට මේ string වලට අදාළ MCQ කරලා හොඳ knowledge එකක් ආව කියලා indexes ගැන ඒවා එකතු කරන ඒවා ගැන ඒවා ගුණ කරන ඒවා ගැන ඊට පස්සේ ඕගොල්ලෝ තව length function එක ගැන ඉගෙන ගත්තා. ඊට පස්සේ මේ වගේ sign කරන්න බැරි එක හින්දා මේක මේ ප්‍රශ්නේදී මේක වරදින්නේ. මෙහෙම assign කරන්න කියන හින්දා ඒක දැන් Python වලදී string වල එහෙම assign කරන්න බෑ. හදපු string එකකට. දැන් ඒකත් දැන් ඕගොල්ලෝ දැනගත්තා. එතකොට දැන් මේ ප්‍රශ්න දෙතුන් පාරක් කරලා බලන්න. එතකොට string ගැන හොඳ knowledge එකක් ඔයාට එනවා.